Unplugged with SLT. සංගීතයට සහ ගීතයට කාලයක් යුගයක් නැහැ. ඒ කියන්නේ යුගෙන් යුගයට කාලෙන් කාලයට සංගීතය සහ ගීතය රසිකයන්ට විඳ ගන්නට වෙන්නේ වෙනස් විදිහට. සංගීතය කටහඬ රසිකයන්ගේ හදවත් ස්පර්ශ කරන තරමට ඒ ගීතය රසිකයන් ආදරය පළඳ ගන්න. හිරු ටීවී අපේ මේ වෑයම යුගෙන් යුගයට ඔබේ හදවත් බැඳගත් ඒ අපූරු ගීත නව සංගීත රටා සමග මුසුකොට ඔබේ රසවින්දනයට ඉදිරිපත් කිරීම. පවතින කාලයේ ස්වරූපය පවතින ගීතයේ හැඩය සමගින් සමපාත වෙනවා. එක් යුගයක ජීවිතය ස්පර්ශ කළ ගීතයේ අධ්‍යාත්මික හැඟීම මතකයන් ඔස්සේ නිරතුරුවම සෙව්වත් වර්තමාන ගීතයේද ඒ සුවය සිතට ළඟා කරගත් රසයත් වර්තමාන පරපුර සමගින් බැඳී පවතී. ආදරේ හිතෙනවා. ඒ නිසාම ඔවුන් විඳින ජීවිතයත් ඔවුන් ස්පර්ශ කරන අත්දැකීම් පරස්සයත් ඔවුන් අත්විඳින ප්‍රේමය සහ විරහවත් ඔවුන්ගේ හැඟීමෙන් ඔවුන්ගේ සංගීතයෙන් ඔවුන්ගේ ස්වරයෙන් ඇසෙමින් තිබෙන්නේ. ඒ නිසාම වර්තමාන රාත්‍රියේ දුම්බලා පටලවලට පවා සැලෙන දිලෙන තාරකාවන්ගේද සඳ එළියේද සුළඟේද ඒකි නැවුම් බවකින් ඇසෙන්නේ. අද හිරු අන්ප්ලග් වර්තමාන ගී රසයට යෞවනයේ ගී හඬට වෙන්වෙයි. සුපෙන් සුවඳක් මරන් මේ ගී පවා මේ රැයි ඔබේ සිත පුබුදුවාලනු ඇත. විඩාපර රැය විකසිත කරවමින් ඔබයි. Thank you.
එක් නිමේෂයක හමුණු ඔබ මගේ හිත ආදරෙන් මත් කළා. ඇත්තමයි. ආයෙත් වතාවක් ඔබ හමුණොත් නම් නොකිය ඉන්නේ නෑ මම. ආදරේ. ඇත්තමයි. සරයක් ඔබ හමුවන්නට ඇතිනම් නොසඟවා පවසන්නම් ඔබට ආදරේවන් නැහැවසිල්ලක් සිත ඔබ විමසනවාද කුමක් කරන්නද මං ඔබට ආදරේ නම් කොපමණ තිබුරත් එක මලකට පෙම් කරමි සිතින් නෙලන්න ආසයි දෝතින් ඒ මල මගේම වන්නට හැමදාමත් තව එක සැරයක් ඔබ හමුවන්නට ඇතිනම් සඟවා පවසන්නම් ඔබට ආදරේවන් තනේකම මට වද දෙන විට කෙලෙසද මාය ඉවසන්නේ ළඟින් සිටියත් දෙතැනක සිටියත් ඔබේ සුවද මා ළඟ රැඳුනේ තව එක සැරයක් ඔබ හමුවන්නට ඇතිනම් සඟවා පවසන්නම් ඔබට ආදරේමං නැනැනැ කිවසිල්ල සිත ඔබ විමසනවාද කුමක් කරන්නද මං ඔබට ආදරේනම් ඔබට ආදරේනම් ආහා ඔබට ආදරේනම්
ඉන්න බෑ මට නම් මගේ ආදරි නොලැබ ඉන්න බෑ තව නම් ඔබේ ආදරේ නොසිත ඉන්න බෑ මට නම් කිසිදා ජීවිතයට අත්තරුණු දේවල් වැඩි. එනිසාමයි ඔබත් මාත් හමුණු තැන
මම තනියම ඉන්නවා. ඔබ නොදන්නවා වුණාට තව එක සැරයක් ඔබව දකින්න මම ආසයි. Ah, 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 ah.
ඇස්පියන් සැලුවත් ඔබ සුරංගනාවියක්. හිතේ පිරුණු වේදනාව ඔය ඇස්පිල්ලමක් එක්ක ඉගිලිලා ගියා. එන්න අපි ආදරේ විඳගමු. රෑ කළුවරේ තරු පිරිහසයට.
දුක් ගින්න ඇවිලෙයි හිතින් රිදවන්නේ විඳවන්නේ මාගේ හිතින් කොයි කාට වූවාද මේ දුක් සුසු ඉවසන්න හැකි වේද දුක් මේ තරම් ඇවිලෙන්නේ පෙම් පත ගලිය වූවාදන් අලු වේවි පෙර දිනක පැතුවේ පැතු කොයි කාට වූවාද මේ දුක් සුසු ඉවසන්න හැකි වේද දුක් මේ තරම් වන්නේ මාගේ හිති කොයි කාට වූවාද මේ දුක් සුසු ඉවසන්න හැකි වේද දුක් මේ තරම් ඇවිලෙන්නේ පෙම් පත ගලිය වූවාදන් අලු වේවි පෙර දිනක පැතුවේ පැතු කොයි කාට වූවාද මේ දුක් සුසු ඉවසන්න හැකි වේද දුක් මේ තරම් ඔබ දන්නවද ජීවිතේ කොයි තරම් ලස්සනයිද කියලා. ඒත් ඔබේ ලස්සන ජීවිතේ අද අන්ධකාරයට දාලා. ඔබ හඳක් වුණත් මං දැන් හීනයක්. Thank you.
මට හීනයක් වෙලා ඔබේ ඔය ආදරේ සිත තාම දන්නේ නෑ මා ඇයිද පිම් කළේ සඳරාජිනී නුඹයි මගේ හද මන්දිරේ සදා වෙනස් නොවේ මගේ ආදරේ මට හීනයක් වෙලා ඔබේ ඔය ආදරේ සිත තාම දන්නේ නෑ මා ඇයිද පිම් කළේ සඳරාජිනී නුඹයි මගේ හද මන්දිරේ සදා වෙනස් නොවේ මගේ ආදරේ ඔබේ සිත කොයිද පාවුනේ රෑ දුලුස් පැයි ඔබේ නෙතුමා ළඟයි ප්‍රිය චංචලයි වගේ ඔබේ සිත කොයිද පාවුනේ අද හන්න බෑ කඳුලක්ද ආදරේ නුඹ දන්නේ නෑ සුන්දරයි ජීවිතේ මට හීනයක් වෙලා ඔබේ ඔය ආදරේ සිත තාම දන්නේ නෑ මා ඇයිද පිම් කළේ සඳරාජිනී නුඹයි මගේ හද මන්දිරේ සදා වෙනස් නොවේ මගේ ආදරේ
ඔබේ ඔය ආදරේ සිත තාම දන්නේ නෑ මා ඇයිද පෙම් කළේ සඳ රාජිනී නුඹයි මගේ හද මන්දිරේ සදා වෙනස් නොවේ මගේ ආදරේ සදා වෙනස් නොවේ මගේ ආදරේ සදා වෙනස් නොවේ වෙලා හැර ගියදා පාළුවේ
මං හැම විදියකින් මෙන්න. මල්සර හීසර අරං ඇවිත් ඔබේ ළඟින්ම ඉන්න. ඔබට පුළුවන්ද මට ආදරය කරන්න?
Hiru Unplugged with SLT. Langer rendene
ඔයා වගේ හිත නිවන භාවනාවක් කොහේද ඔයා වගේ හිත නිවන භාවනාවක් කොහේද භාවනාවක් කොහේද භාවනාවක් කොහේද ඔබමයි ජීවිතේ මගේ ඇත්තටම මේ හැම හැඟීමක්ම හීනයක් වගේ ඒ වුණත් ඒ ආදරයත් එක්ක මං ආයෙත් ඉපදෙනවා මතකේ හීනයක් රැතුන් යම ඔය ඇස්මාන
කරනා යහනේ තනි යහනේ පේනා හිනෙන් ඉඟිපානා රැතුන් යම ඔය ඇස්තාන මා මුසපත් කරනා ආදරේ සියල් අවසන් වුණා වගේ දැනෙනවා. ඇස් මත මැවෙනවා. හිත මත කොඳුරනවා. ඔබ කොහේ ගියාද? මාව හැරදාලා? මගේ හිත රිදෙනවා හොඳටම. ඔබ මා හැර
කියදා මෙතුමගේ හැඬුවා මතකයගෙන ඔබේ ආදරේ සොයලා
Unplugged with SLT. Pereda adwagi oya ridwa sitama suwadak wat ne oya malang tiya
රොෂාන් ෆනාන්ඩොත් එක්ක මං කාලාන්තරයක් තිස්සේ බලාගෙන හිටිය වැඩක් කරන්න කියලා. අන්තිමට අපි හිරු අන්පලග් එකම තමයි හම්බුවනේ. ඉතින් ගොඩක් සතුරේ අපිට අන්තිමට වැඩක් එකට කරන්න හම්බෙච්චෙක් ගැන. රොෂාන් ගැන මට පොඩි ඉදයක් කියන්න තියෙන. ඇත්තටම දැන් මේ ප්‍රෝග්‍රෑම් එකේ අපි ෆිසිකට පනිත් ආටිස්ලා එක්ක බලනකොට මන් වෙන අත්දැකීමක් දැක්ක රොෂාන්ත් එක්ක. ඒක ඒ අලුත් දෙයක් නෙමෙයි. ඒ කියන්නේ රොෂාන්ගේ බෑන්ඩ්, ඒ කියන්නේ සංගීත කණ්ඩායම් සංගීතයේ තියෙන එක්ස්පීරියන්ස් ඇත් එක්ක අපිට අපි කියනවා ඔන් ද ස්පොට්, නැත්නම් අපි සිංහලින් කියන ඉටිවන ගොතලා කියලත් කියනවා. එවෙලේ සංගීතයක් එවෙලේ නිර්මාණය කිරීමක්. ඉතින් අපි ප්ලෑන් කරලා අරේන්ජ් කරපු අලුත් දේවල් වලට අමතරව තව අලුත් දේවල් කරන්න අපිට එවෙලේ පුළුවන් වුණා. ඉතින් ඒක අපිට කරන්න පුළුවන් වුණේ රොෂාන් ෆර්නාන්ඩෝගේ තියෙන කණ්ඩායම් සංගීතයේ තියෙන දිගුකාලීන හිස්ට්‍රි එකත් එක්ක. ඒ හින්දා ගොඩක් සතුටුයි ඒ වගේ අත්දැකීමක් ඔයත් එක්ක ලැබිච්ච එක ගැන. රොෂාන්ට මොනාද හිතුනේ අපේ අලුත් වැඩේ ගැන? ඇත්තටම බිලි, මම ගොඩක් සැරිසරන්නේ මේ ඉලෙක්ට්‍රොනික සංගීත භාණ්ඩත් එක්ක. ඇත්තටම ඒකෙන් මිදිලා මේ අන්බ්ලග් ඔබලන්ගේ වර්ෂන් එකත් එක්ක අද මට මේ ගීත ගායනා කරන්න ලැබීම ගොඩක් සතුටක්. ඒ වගේම හිරු නිතරම මරු වැඩ කරනවා. ඉතින් මේකත් එහෙම මරු වැඩක්. ඔයාටත් බෑන්ඩ් එකටත් සුබ පතනවා. මේ වෙනස් රසයක් දෙන්න උත්සාහ කරනවා. ඒ ගැන මගේ ස්තුතිය. මොකද බිලි ෆර්නාන්ඩෝ, රොෂාන් ෆර්නාන්ඩෝ අද එකතු වුණා. ඔය වගේම ඇත්තරම රොෂාන් ෆර්නාන්ඩෝ ලංකාවේ බහුතරයක් ප්‍රේක්ෂකයෝ ඉන්නවා. මේ වගේ පුද්ගලයෙක් මේ වගේ අලුත් දෙයක් කරන්න ඔව් කියපේකට සහභාගි වෙච්ච කරත් අපි බෑන්ඩ් එකක් විසින් අපි ඔක්කොම ඔයාලට තෑන්ක්යූ බිලි.
ඔබට කියෝදේ ඇහුවේ කවුද නුඹ තමයි එහෙ උනුමට නොදැනුනේ නුඹ තදන්න හිත තමයි මගේ කියා මට තිබුණේ ඒක හිත විතරමයි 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 සසිකා නිසංසලා කියන්නේ ඇත්තටම මගේ ප්‍රියතම ගායිකාවක්. ඒ වගේම මේ ප්‍රොජෙක්ට් එකේ සසිකාව මේ ප්‍රොජෙක්ට් එකට අපිට හම්බුන එකට ඇත්තටම මට ලොකු වාසනාවක් සසිකාත් එක්ක වැඩ කරන එක. හේතුව ඇත්තටම මේ වගේ අපි රීමේක් හරි මේ වගේ වෙනස් කරලා මේ ගීත කරනකොට අපිට ගායකයෙක්ගේ හෝ ගායිකාවකගේ ටැලන්ට් එක හිටින් කියන්නේ නිකන් සාමාන්‍ය සින්දුවක තියෙන දේ නෙමෙයි ඊට වඩා දෙයක් ගන්න ඕන නිසා ඇත්තරම සශිකත් එක්ක මේ වැඩේ කරද්දී ගොඩක් ලේසි වුණා. ඒ වගේම ගොඩක් දේවල් එක්ස්පෙරිමෙන්ටල් දේවල් කරන්න පුළුවන් වුණා. ඉතින් මම බොහොම සතුටුයි මේ කාර්යය කරපේකට. ඉතින් සශිකට කොහොමද කියලා මම දන්නේ නැහැ. ඇත්තටම බිලි මටත් ලොකු අත්දැකීමක්. මොකද මට නිතරම මුණ ගැහෙන්නේ ඉන්ඩෝ ඔරියන්ටල් ඔකෙස්ට්‍රා එකක් සහ එලි මහන් ප්‍රසංග වේදිකාවේ තියෙන සංගීත කණ්ඩායම. ඉතින් ඒ දෙක තමයි මට නිතරම මුණ ගැහෙන්නේ. මේ වගේ සංගීත කණ්ඩායමක් එක්ක විශේෂයෙන් ලොකු වෙනසක් කරලා නිතරම කියන ගීත ටිකෙත් ලොකු වෙනසක් එක්ක මම බලාපොරොත්තු වෙච්ච දෙයක් මේක. මං ආසාවෙන් බලාගෙන හිටපු දෙයක් මේක. මං හිතනවා ප්‍රේක්ෂකයත් මේක ආසාවෙන් බලන් ඉන්න ඇති යාලට දකින්න ලැබෙන්නේ කොයි වෙලේද කියලා. ඉතින් මං හිතනවා ඒක ඉතාමත් සාර්ථකව අපිට කරන්න පුළුවන් වුණා අද. ඉතින් මං මුලින්ම ස්තුති කරන්න ඕනේ මේක ලොකු කාර්යයක් ලොකු මහන්සියක් බිලි ඇතුළු මේ සියලුම සංගීත කණ්ඩායමට මං ස්තුතිවන්ත වෙනවා. ඒ රසය මට සහ ඔබට දුන්නට. ඉතින් බිලි අපි ඉස්සරහට යන්. මං හිතනවා ඉස්සරහටත් අපිට මේ වගේ වෙනස්කම් එක්ක ලස්සන වැඩ කරන්න පුළුවන් වෙයි කියලා. බොහොම ස්තුතියි බිලි. නිවාරණයි. Thank you.
දමිත් අසංක මං ඇත්තටම දමිත්ගේ සින්දු අහන්න පටන් ගත්තම හිතන්නේ මට හීනයක් වෙලා කියන සොංග් එක රිලීස් වුණාට පස්සේ එතකන් දමිත්ගේ ගොඩක් වේග රිද්ම ගීත තමයි අහලා තිබ්බේ එතකොට අපි ඇත්තටම මේ ප්‍රෝග්‍රෑම් එකට දමිත්ත් එක්ක යම්කිසි නිර්මාණයක් කරන්න යනවා කියලා තීරණ කරනකොට අපි හිතුවා දමිත්ගේ වේග රිද්ම ටික අරගෙන අපි වෙන විදිහකට අලුත් නිර්මාණයක් කරමුයි කියලා හැබැයි ඇත්තටම කියන්න අද මේ දවස ඇතුළත මේ කරු සියල්ලක්ම දේවල් වලින් පස්සේ මට අර කම්ප්ලීෂන් එකක් නැත්නම් මාව ඒ කියන්නේ සම්පූර්ණ වුණේ ඇත්තටම දමිත්ගේ හීනක් වෙලා ওই ගීතය අද ඇහුවට පස්සේ. ඉතින් මම සම්පූර්ණ වුණා මම හිතන්නේ අපේ බෑන්ඩේ කට්ටියත් ගොඩක් ආසාවෙන් ඒ නිර්මාණයත් එක්ක එකතු වුණා. ඉතින් බොහොම සතුටුයි දමිත් සතුට ඇතිත් කියලා හිතනවා අපි කරපු ඒ නිර්මාණය. ඉතින් ප්‍රේක්ෂකයාට මොන හරි කියන්න පුළුවන් නම් කියන්න. අනිවාර්යයෙන්ම මේ මිලි කියන්නේ අත්‍තරම මුලින්ම කියනවනේ මම මිලිගේ හොඳ රසිකයෙක්. මම මට මතක් වෙනවා මම පොඩි කතාවක් මේ මිලි කරපු වැඩසටහනක් මම දැකපු වෙලාවක රූපහානේ මම මගේ මිත්‍රයෙකුට කියනවා මේ මිනිස්සයාට සොර හතක් තිබිලා මෙහෙම කරනවනะ තව සොර හතක් තිබ්බොත් කොහොම කරයිද කියලා. ඒ වගේ මම හිතන්නේ අපේ රටේ පිනට පහළ වුණු බිලි එක්ක වැඩක් කරන්න මේ බිලි ඇතුළු මේ ආදරණීය හැමෝමත් එක්ක මේ වගේ වැඩක් කරන්න ලැබිච්ච එක මට ලොකු සතුටක්. ඒකට මම හිරුට ගොඩක් ස්තුතිවන්ත වෙනවා. මේ අලුත් අත්දැකීමක් මේක මට ඇත්තටම මේ බිලිත් එක වැඩ කරන්න ලැබීම ලොකු සතුටක්. තැන්කියු. අද දවසේ හිරු අන්ප්ලග්ඩ් එකේ අපි අලුත් එක්ස්පෙරිමන්ට් කරන්න අපි පටන් ගත්තා. එතකොට මේ එක්ස්පෙරිමන්ට් කරන්න මම දැන් ගොඩාක් දුරට කට්ටිය බිලි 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 කියලා කිව්වට මගෙන් පොඩි බොහොම සුළු ප්‍රමාණයක් මේකට දායකත්වයේ තියෙන්නේ. මෙතන පිටිපස්සේ නෙමෙයි අත්‍තරම් මම පිටිපස්සේ කියලා මේකල ඉස්සරහා ඉන්නවනම් මම මෙතන ඉඳගත්තර මේ කට්ටිය ඔක්කොම තමයි ඔය අපි ලබා දුන්න ශබ්දය ලබා දුන්නේ. ඒ නිසා ඒ කියන්නේ මේ හඬ මේ සංගීතය. ඉතින් මම මේ බෑන්ඩ් එකේ ඉන්න ඔක්කොම කට්ටියගේ නම් සහ ඒගොල්ලන් කරපු රාජකාරිය පොඩක් ප්‍රකාශ කරන්න කැමතියි ඉක්මනින්. හැමදාමත් මගේ ළඟින් ඉන්න මගේ සංගීත ජීවිතයේ කොටසක් ලොකු කොටසක් නයිජල් ෆර්නාන්ඩෝ ගිටාර් වාදනයෙන්. එතකොට තවත් අපේ කණ්ඩායමම ඉන්න අපේ බේස් වාදක ජොහාන් රන්මුතුගල. ඒ වගේම අපේ ගායනෙන් සහ පර්කෂන් වාදනයෙන් ස්ටෙෆානි පෙරේරා. තව ගායනෙන් සහාය වුණා මයෝරා. එතකොට අපේ සංගීත කණ්ඩායමෙන් කියන්නේ 242 සංගීත කණ්ඩායමෙන් පිටින් ඇවිල්ලා අපිට උදව් කරපු තව 3-4 දෙනෙක් ඉන්නවා. අපේ අරන් අලුත්ම සමාජිකයෙක් ඇවිල්ලා අපිට නයිලෝන් ස්ට්‍රින් ගිටාර් වාදනයෙන්. එතකොට අපේ ඉන්නවා ලහිරු පර්කෂන් වාදනයෙන්. ලහිරු නාද්‍ර සංගීත කණ්ඩායමෙත් කොටසක්. එතකොට ඇතුවත් බැරි කියන්න බෑ නැතුව බැරි මේ ලංකාවට ලොකු මොකද කියන්නේ ලොකු වටිනාකමක් දීලා තියෙන සංගීතයට වටිනාකමක් දෙන පුද්ගලයෙක් තමයි මේ පියානෝ වාදනයෙන් ඉන්න අපේ මිලන් ජෝන්. ඉතින් මිලන් ජෝන් ලංකාවෙන් එන අවුරුද්ද යනවා වෙන රටකට ලොකු දෙයක් කරන්න. ඉතින් අපි බලාපොරොත්තු වෙනවා මිලන් ජෝන් ඒ දේවල් ඔක්කොම අරගෙන අහපව ඇවිල්ලා අපිත් එක්කත් එක්කහු වෙලා අහපව හිරු අන්ප්ලග් එකටත් ඇවිල්ලා තව ලොකු දෙයක් රටට කරාවි කියලා. ඉතින් බොහොම ස්තුතියි අපි ලගදිම හම්බවෙමු මේ කට්ටියත් එක්ක. අහසේ කොතැනක වූ සඳ පායන ඇති රාත්‍රියේ සීතල ගීතයේ උණුසුමත් සමග ඔබ මත් කරනවා ඇති. ඒ සීනි ඔබට කියාදී තවත් දවසක ආරම්භයක් ඇති බව. මේ රාත්‍රියේ අපි ඔබෙන් සමග ඒ සංගීතමය සිංහට ඔබට ඉඩදී තවත් දවසක හිරු අන්ප්ලග්ඩ් සංගීතමය සුයාමයක් සමගින් හමුවීමේ බලාපොරොත්තු ඇතිව එතෙක් ඔබට සුභ රාත්‍රියක්.
නැතේ කඳුලැලි